ආයුබෝවන් අදත් සූප යාත්‍රා වැඩසටහනට ඔබව සාදරයෙන් පිළිගන්නවා. වෙනද වගේම අදත් ඔයගොල්ලන්ට විශේෂ කෑමක් එහෙමත් නැත්නම් ටිකක් වෙනස් ආකාරයේ දෙයක් කියලා දෙන්න තමයි මේ සූදානම් වෙන්නේ. අපි අද හදන්න යන්නේ chicken and corn fried rice එක. අපි බලමු කොහොමද rice එක හදන්නේ සහ ඒකට අවශ්‍ය කරන ද්‍රව්‍ය මොනවද කියලා. ඒ සඳහා අපි මෙතෙන්ට ගෙනහැල්ලා තියෙනවා steam rice, තඹගත්ත rice ටිකක්. ඒ වගේම තමයි spring onion, chop කරගත්ත ginger, ඒ වගේම කපාගත්ත cabbage ටිකක්, onion ටිකක් සහ garlic ටිකක්. ඒ වගේම තඹගත්ත බඩිරිඟු ටිකක්, පොඩියට කපාගත්ත chicken ටිකක් තියෙනවා. ඒ වගේම මම මෙතෙන්ට ගෙනහැල්ලා තියෙනවා සූදුරු ඇට ටිකක්. ඒ වගේම ලුණු, ඒ වගේම පොල් තෙල් ස්වල්පයක්, ඒ වගේම බිත්තරයක් ගෙනහැල්ලා තියෙනවා rice එකට දාගන්න. soya sauce සහ fish sauce, ඒ වගේම ගම්බිරිස්. මේ ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ මේ rice එක හදාගන්න. අපි බලමු කොහොමද rice එක හදාගන්නේ කියලා. සූදානම් වෙන්නේ අපේ rice එක හදන්න. අපි ඉස්සෙල්ලාම අපේ pan එක තියලා මේකට අපි එකතු කරගන්නවා oil ටිකක් teaspoon 2ක් වගේ. අපි රත් වෙච්ච pan එකට තෙල් එකතු කරගත්තා. සූදානම් වෙන්නේ chicken ටික එකට එකතු කරගන්න. අපිට පුළුවන් මේකට සුදු ලූණු ඒ වගේම ලූණු ටිකත් එකතු කරගන්න. ඒ වගේම තමයි අපිට පුළුවන් ඉඟුරු ටිකත් මේකට එකතු කරගන්න. අපි මේකට ලුණු සහ ගම්බිරිස් ටිකකුත් එකතු කරගමු. ඒ වගේම soya sauce ටිකක්. අපිට පුළුවන් අපි ලෑස්ති කරගත්ත බඩිරිඟු ටික මේකට එකතු කරන්න මේ වෙලාවේ. ඒ වගේම සූදුරු ඇට ටිකක් අපි එකතු කරගන්නවා මේකට. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් සූදුරු වලින් 아무තු රසක් ටිකක් වෙනස් වූ රසක් ඕගොල්ලන්ට දැනේවි. ඒ වගේම දැන් සූදානම් වෙන්නේ අපි මේකට බිත්තර එකතු කරගන්න. අපිට පුළුවන් දැන් බත් ටික මේකට එකතු කරගන්න. යෝගෙන අපි කපාගත්ත කැබේජ් ටිකක් එහෙම නැත්නම් ගෝවා ටිකකුත් මේකට එකතු කරගමු. ඒ වගේම ලුණු ටිකක්. අපි එකතු කරගන්නවා fish sauce ස්වල්පයකුත්. අවසාන වශයෙන් අපිට පුළුවන් මේකට ස්ප්‍රිං අනියන් ටිකක් එහෙමත් නැත්නම් ලුණු කොළ ටිකක් එකතු කරගන්න.
දැන් අපි අපේ රයිස් එක හදලා ඉවරයි. අපි කොහොමද කියලා බලමු මේක පිළිගන්නන්නේ. හරි සූදානම් වෙන්නේ අපි හදාගත්ත රයිස් එක පිළිගන්නන්නේ කොහොමද කියලා බලා ගන්න. අපි බලමු කොහොමද රයිස් එක පිළිගන්නන්නේ කියලා. අපිට පුළුවන් මේකට තක්කාලි කෑලි කීපයකුත් තියලා ලස්සන කරගන්න රයිස් එක. මම කියනවා හැමදාම වගේ අපි කෑම එකක් හැදුවාම ලස්සන කරගන්න ඕනේ. මොකද අපේ ෆස්ට් ඉම්ප්‍රෙෂන් එක තමයි ඇහැට දකින්නේ. ඒක හොඳ වුණොත් තමයි අපිට කෑම එකක් කන්න හිතෙන්නේ. සහ රස විඳින්න හිතෙන්නේ. මේ දින අපි හදාගත්ත රයිස් එක ඔයගොල්ලෝ දැක්කම මම කොහොමද රයිස් එක හැදුවේ කියලා. ඔයගොල්ලන්ටත් පුළුවන් ගෙදරදී මේ රයිස් එක ඉතාමත් පහසුවෙන්ම හදාගන්න. ඔයගොල්ලන්ට වෙනස්ම අත්දැකීමක් වෙන්න පුළුවන් මේ රයිස් එක. හදලා බලන්න, හදලා රස විඳින්න කොහොමද කියලා මේ අපේ අලුත්ම රයිස් එක.